Kurang panggilan,
kamu sudah mama mengikut dasi kamu sempat kerja atas kerja kiamat lagi madat lagi buri si terjaga aku nu bela waktu itu sih sama mau kiamat lagi barat kan karena mau beri buri buri sport dasi pada akan dewa udah bahak nu beri buri dasi kan itu grup kali terbaik mungkin jiwite harum laksir sama sama madai lebih kawas tawi aparat velakrim aparat vimarsane ebagaimana සිවිල් අවශ්‍ය කවුරු සංවිධානය කරන්නේ තිස්සව උද යුද්ධයේ ත්‍රස්තවාදී ක්‍රියාවල විරුද්ධව මහජනතා විකාශ කිරීම දේවල්වලදී මම සෑහෙන දුක අධදකීම ලබා ගන්නේ ජනතා පෙරගස්වමින් මල එකතු පොලිස් අධිකාරීවරයා ලෙස ඉදු මොහොමඩ් දේගුඩ ජේෂ්ඨ පොලිස් අධිකාරී තම ප්‍රසස්නා ඉපසුව මාතර පොලිස් කොට්ටාෂි අවුත්මන් Madra polis kata ashe au tunak sevika lausan yoga. Nama tawa tawa langka ve itawa tuma waga kimi itu kota ashe waga kelly polis kota ashe waga yeshe polis kota ashe waga. Langka ve aparada bahulama nugi ego de kalki sa kelly kiri kota ashe tunai kota ashe deka kpar wong kota tuna kiri no. Kelly kota ashe au deka hamara kiri sevika no wada. Wada wala lagi wongi polis kota wada kiri sa wongi awa isa wara wongi hila. Au deka hamara Wamriyali disabar kita mau dusker ha amar lagi itu kalau kita di Pradesh mama kita amat kesuwu bahasa insa satu di raja kita kira di mana jantah sama kita sami pesamban dia kadaga di mana jantah sama dia mitra kita kadaga ini mangi kalau bal kita kira puji jaya sundar polis putih beri awal kalau kita mau kau ini sifat kerja mantik Raja polis kaki itu ada, lugu sahaya di ini berdiri lama deh, kebudayaan katanya. Itu mungkin berarti hati betul ya, mama basahnya betul aja kalau di polis betul aja sih, kalau kita basahnya betul pedes itu lah, matra berjiwa bersah, jadi kara syawat atau mungkin kara sih, bishar kara kara tak keram misi di kara itu tadi, sedwich pasu mau berharap bisa, awalnya sih dia punya raja polis sah Aparat budi kira-kira ini ujung polis penting sabar satu kiper masa kiper dan lain-lain. Nama tuh mata awak mama. Nama tuh pasar utara di sabar apa yang patela. Ini istana ini raja kali kami sendiri di JS dan ini ujung polis penting ada dua sasu juga bela. Mungkin paling beri serva istana ini sama pasar kita pelat pada. Mungkin paling beri parti masih JS dan ini polis penting dua itu patela. Ada barat tak? Kita sudah tahu hatrak iya dan apa bahasa yang berarti raja kali waktu membahas yang berarti raja kali waktu daru kali polisi sejarah si suci si kali ikat ini kau itu asal gede mulu rata mesin di sana ya jadi kan arti ke partai yang besar dah arti marmasta ke partai yang amat ini bagaimana yang jiwit ya kan dua partai yang amat ini covid samet විශාල කාර්යභාරයක් කරන්න තියෙනවා. ඒ වගේම පොලිස් පිටු වශයෙන් ක්‍රියාකරපු සීඩී වික්‍රමාන්තවත්ව සමග ජාතික මට්ටමින් ඒකෝන් වසංගත මුහුණ දීමේ අභියෝගයට විශාල වශයෙන් කඩින් කරන සිද්ධ වුණ ඉදාරිය තමයි. අපි අභියෝග වලට ඉතාම නොපෙකිලව අපි විපත්ලා ඒක දෙකක් දැක්කා. ඒ වගේම පස්සේ ඇටවිච්ච අරගල සමයේදී විවිධ ආයතන ඇවිදින් කරලා චෝදා කරන්න පුළුවන් විවේචනය කරන්න පුළුවන් Aku mata pelari cerai kari masuk ke kapal isi bumi. Mage syakti permainan mau kita lagi. Apa isi negara ini ada? Sama hal lagi kita tuh nasib lebih baik. Mama. Apa budgeti kami benar benar bumi ini jadi rade jatuh terbalik sah. Rade arah syah jatuh arah syah tahu tuh sudah. Basah hari pelat jadi ini polis putih dewasa. Marxing itu kalau itu ibu. Mihwar kemarin marxing. Kese unat me vilari kunci kata wak kaya kamishe. Mama taran ninda apasa welda pahar kaya welda mada kaya welda lakpe che polis vidari me au kaya kasi basa kule inda mada kaya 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 polis kaya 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 polisi kaya kasi basa kaya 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 Pada dunia ini, kita tidak mengetahui ini, bukan kata
කලානක්‍රියෙක් සහ සර්පයෙක් කතාව. කලානක්‍රියෙක් කැරේ ඉන්නකොට සර්පේ හැමතිස්සෙම උත්සාහ කරාලා කලානක්‍රියව කන්න. නමුත් ඒ කලානක්‍රියව කන්න ලීසි වෙලා නැහැ හැමතිස්සෙම. කන්න ලඟ වෙනකොටම කලානක්‍රිය එහෙම පිටපැනලා බේරුවා. අවුරුදු ගණනාවක් තිස්සේ ඒ කලානක්‍රිය පස්සේ සර්පේ මැරෙනවා. නමුත් අවසානයේදී කලාමැදිරිය ගිහිල්ලා ගහේ උඩ අත්තකට නැගලා කුලියක වහලා ඉන්නකොට මේ සර්පයා ගහ දිගේ උඩ ගාගෙන ඉන්නවා. සර්පයා කලාමැදිරිය ළඟ ගියා. තව දුරටත් බේරීමක් නැහැ කියලා කල්පනා කරපු කලාමැදිරිය සර්පයාගෙන් කතා කරනකොට ඇයි මාව මේ කන්ද පස්සේ බලන්නේ? වයිල් අද මම කාලේ ඉවරයි. දැන් ඔබට මාව කන්න පුළුවන්. හැබැයි මම ඔබෙන් ප්‍රශ්න තුනක් අහන්න. ඒ ප්‍රශ්න තුනට උත්තර දීලා ඊට පස්සේ ඔබ මාව කන්න. පළවෙනි ප්‍රශ්නේ. උඹේ ආහාර දාමේ කුරුකක්ද මම? උඹේ කෑම ආහාර දාමේ අපි දැන් ඔෆිස් වල ගියා ඊවසේ. ආහාර දාමේ කුරුකක්ද මම? සර්පයාගේ ආහාර දාමේ. සර්පයා කේති දුර නැහැ නැහැ. හරි. හරි ප්‍රශ්න. දෙවනි ප්‍රශ්න. කවදා හරි මම ඔබලට මොකද වරදක් කරලා ඔබට මම වරදක් කරලා මම පස්සේ මේ කඩේ ලවන්නේ නැහැ. කවදාවත් අපි නම වරදක් කියලා නැහැ. ආ ප්‍රශ්න දෙකට උත්තර දෙන්න. එනම් මගේ අන්තිම ප්‍රශ්න. කිසිම වරදක් උඹලා නොකරපු මම පස්සේ මෙච්චර පන්නන්නේ මොකද මාව මා පස්සේ? එතකොට මට උඹ බැබලෙනවා අපි ඉන්නේ බෑ. මේ මේ එළියෙන් ඉන්නයි මම කොහොමද බලන්නේ? ඒක තමයි සරලව. ඒ නිසා මට කරපු අභූත චෝදන, මට කරපු නිന്ദා, මට කරපු දේවල් වලින් තමයි මම මෙච්චර ශක්තිමත් වෙන්නේ. ඒ නිසා මම වඩාගත්තේ ශ්‍රී ලංකා පොලිසිය මේ අභියෝග වලට මුහුණ දීලා වැඩ කරන නිලධාරීන්ට මම මගේ උපරිම ශක්ති ප්‍රමාණයෙන් සේවය කරනවා. මට හොඳට මතකයි මේ රාජකාරියේ මහ පොළවේ පය ගහලා නිලධාරියෙක් මම මගේ අධිෂ්ඨානයේ ලංකාවේ සංවිධානාත්මක අපරාධ මත්ද්‍රව්‍ය තුරන් කිරීම ඒ වෙනුවේ මගේ පොලිස් නිලධාරීන් 15 ශ්‍රේණි නිලධාරීන් ශක්තිය ධෛර්යය වැඩි ආකාරයෙන් මේ පොලිසියේ දැවැන්ත පරිවර්තනයක් කරලා මේ පොලිසියේ සැබෑ දක්ෂ නිලධාරීන් පොලිසියේ ඉහළ රැඳ අවශ්‍ය කරන පරිසරය ඇති කරලා මේ පොලිසිය තුල විශාල වැඩසටහනක් කිරීමට මම බලාපොරොත්තු වෙනවා. ධම්මපදයේ එක ගාථාවක් මතක් කරලා මම අවසන් කරනවා. ධම්මපදයේ ගාථා දෙක මම කීවත් මෙද ආගමන කුලකට විතර බෝධයන් නිසා මම මතක් කරන අක්කොච්චිම අවදිම අයිදිම ආසමි යේතන් පණයි නන්දි වෛරම් දේශන් නසම් යම් කෙනෙක් අහවල් තැත්තාමට බැන්න අහවල් තැත්තාම ගැසුවා මා පෙරදුවේ ආදී වශයෙන් සිදමින් තැවෙමින් ඕද ඇති කර ගනීද රෝගී වලේ කිසිදාක සාසදින් දෙන්නේ නැහැ. අකොචිමං අවදිමං අයිලිමං අහාසිමේ ජීතං පොණයි අන්දි වෛරං ඒසුමං අහවල්ලාමල බැන්නේ අහවල්ලාමල ගැසුවේ මගේ දේවල් පැහැරගත් ආදි වශයෙන් සිතමින් කියමි යම් අය පසු දෙවෙන්නේ නැතිනම් ඒ අමතක කර තමයි නම් ඕගේ වෛරේ වහාම සිසිදී ඒ අනුව ධම්මපදයට අනුව ලොමුදුරා බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව මම වගේ දුර කාලය ගත කරනවා කියලා මතක් කරගෙන මගේ වචන සෝකිය අවසන්
කාරුණික පින්වත්නි ගරුතර මහා සංඝයා වහන්ස මේ අවස්ථාව අතිශයින්ම වැදගත් අවස්ථාවක් මට මේ වෙලාවේදී ඉතාම මෑත අතීතයේ පිළිබඳව යමක් මතක් වෙනවා කාලය ගන්නෙ නෑ මම ඒක සඳහන් කරන්න ඕනේ පොලිස් මූලස්ථානයේ තිබුණු පිරිත් දේශනා පින්කමට සහභාගි වෙමින් කතා කරපු මම කිව්වා එදත් මම ඔබතුමාට ඇමතුවේ පොලිස් පදිතුමා කියලා මම කිව්වා අපිට වැඩ බලනවාද පොලිස් එහෙම නැත්නම් පොලිස් පදිතුමා හැටියටම වැඩ කරනවාද කියන එක අදාළ නැහැ අපි ඔබතුමාව සලකන්නේ පොලිස් පදිතුමා හැටියටමයි කියලා මම ඔබතුමාට ඇරයුම් කළ මේ ආමන්ත්‍රණය කළා පොලිස් පදිතුමා කියලා. අද ඒක සෑම අතින්ම තහවුරු වෙලා තියෙනවා. අපි ඉතාමත්ම සතුටු වෙනවා. මහා සංඝයා වහන්සේ එවැගේම මේ රටේ ජනතාව සතුටු වෙන සතුරු වේිත අවස්ථාවක්. ඔබතුමා තමාගේ ජීවිත කාලය තුලදී මේ සේවය කරමින් මේ කටයුතු කරපු කාලය තුලදී මේ රටේ පොලිස් සේවයට ගෞරවයක් ලබා දෙමින් පොලිස් සේවයේ වටිනාකම රටට පෙන්눔 කරපු කෙනෙක් හැටියට අපි සලකනවා. ඒ වගේම අපි හැම කෙනෙක්ම දන්නවා අද අපි අතිශයින්ම තීරණාත්මක තත්ත්වයකට පත් වෙලා ඉන්නවා මේ රටේ සදාචාර ධර්ම නීතිය බිඳ වැටෙන්න යන තත්ත්වයකට තමයි අපේ රට පත් වෙලා තිබුණේ. බොහෝ විට නීතිය පිළිබඳව නීතිය ක්‍රියාත්මක වීම පිළිබඳව ඒ වගේම ජනතාවගේ ආරක්ෂාව පිළිබඳව හැම දෙනා තුරම ලොකු චකිතයක් කැළඹීමක් තිබුණා මානසික පීඩනයකින් අපි හැම කෙනෙක්ම හිටියේ. එබඳු අවස්ථාවක ඔබතුමාත් ඒ වගේම පොලිසිය බාර ඇමතිතුමාත් ලොකු වගකීමක් බාර අරගෙන මේ රටේ සදාචාර ධර්ම රැක ගැනීමටත් ඒ වගේම නීතිය බිඳ වැටෙන එක නවත්වලා නීතිය ආරක්ෂා කිරීමටත් බොහොම නිර්භීතව ඉදිරිපත් වෙලා ක්‍රියා කරන්නට ආරම්භ කළා. මං හිතන්නේ මේ කාර්යයේ ලොකු සාර්ථක බවක් තියෙනවා. යම් යම් බලවේග අපි නොසිතූ විදිහට නොයෙක් කූටෝපක්‍රම මගින් විරෝධතා පෙන්වුවත් වැඩි දෙනා මේ රටේ මහ ජනතාව නීතිගරුක සදාචාර ධර්ම ගරු කරන මහ ජනතාව ඔබතුමාත් ඒ වගේම පොලිසිය බාර ඇමතිතුමාත් ගන්නා පියවරවල් ගැන අගය කිරීමකින් යුක්තව තමයි කතා කරන්නේ අගය කිරීමකින් යුක්තව තමයි ක්‍රියා කරන්නේ මේ රටේ දියුණුව පිළිබඳව කතා කරනකොට රටේ සදාචාර ධර්ම නීති ආරක්ෂා කිරීමේ සඳහා අතිශයින්ම වැදගත් වෙනවා කොයිතරම් ජාත්‍යන්තර ආධාර ලැබුණත් ජාත්‍යන්තර ගිවිසුම් ඇති කරගත්තත් විවිධ ක්‍රමවලින් ණය ලබා ගත්තත් ඒ පමණින් මේ රට දියුණු කරන්න පුළුවන් කියලා යමෙක් හිතනවා නම් ඒක ලොකු වරදක් මෝඩකමක් අපේ රටේ ප්‍රතිපත්ති ගරුක සදාචාර ධර්ම ගරු කරන සමාජයක් තියෙන්න ඕනේ ඒ සමාජයේ එක්තරා බිඳවැටීමක් හින්ද තමයි අද අපි මේ මූණ දෙන විනාශකාරී ක්‍රියාවට මූණ දෙන්නේ ඉතින් ඒ නිසා ඒ කාර්යය ඒ தત્ත්වය වෙනස් කරලා රට ඉදිරියට ගමන් කරවීමේ ලොකු වගකීමක් බාර අරගෙන ඔබතුමා ක්‍රියා කරනවා එනිසා අපි ඔබතුමාට අපේ ආශිර්වාදය අපේ ගෞරවය මේ වෙලාවේදී හිමි කරන බව සඳහන් කරන්න ඕනේ මහා සංඝයා වහන්සේ මේ වෙලාවේදී ඔබතුමාට බොහොම ආදරෙන් ඒ වගේම ඔබතුමාට පමණක් නෙමෙයි ඔබතුමා සමග කටයුතු කරන්න කැප වී සිටින ලංකා පොලිස් ශ්‍රී ලංකා පොලිස් සේවයටම ආශිර්වාද කරමින් මේ වෙලාවේදී පරිත්‍රාණ ධර්මයේ දේශනා කරනවා ඒ ශ්‍රවණය කිරීමෙන් ඔබ හැම දෙනාටම යහපතක් සැලසේවා ඒ වගේම ඔබතුමා මේ රටේ යහපත සඳහා ගන්නා පියවරවල් තව තවත් ශක්තිමත්ව කරගෙන යාමට හැකියාව ශක්තිය ලැබේවා කියලා අපි මේ වෙලාවේදී ප්‍රාර්ථනා කරනවා